Hello everyone. ඔයාලා හැමෝවම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට අරගෙන ආව රෙසිපි එක ඉක්මනට වගේම ලේසියෙන් හදාගන්න පුළුවන් එකක්. මේක ඇවිල්ලා one pot noodles එකක්. ඒකත් ඇවිල්ලා රසවල් දෙකකින් තමයි හදාගන්න විදිය කියලා දෙන්නේ. එක noodles එකක් සැරට වගේම අනිත් එක කිරි රසට. එහෙනම් බලමුකෝ මේ රසම රස noodles එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේක හදාගන්න ඕන වෙන දේවල් මොනවාද කියලා බලමු. මේ noodles එකේ සැරට හදන එකට ඕන වෙන්නේ ඔයාලට කැමති වර්ගයේ noodles එකක්, බීලූණු, කැරට්, තක්කාලි සහ bell pepper ටිකක් පොඩියට කපාගෙන, ලූණු කොළ ටිකක් පොඩියට කපාගෙන, බිත්තරයක්, කැමති නම් sausages ටිකක්, වතුර කෝප්ප එකහමාරක්, රස අනුව ලුණු කුඩු, ගම්බිරිස්, මිරිස් කුඩු සහ මිරිස් කෑලි ටිකක්, කැමති නම් සෝයා සෝස් ටිකක්, තෙල් සහ මාගරින් ටිකක්. ඔයාලා ළඟ මාගරින් නැතිනම් මාගරින් වෙනුවට තෙල්ම පාවිච්චි කරන්න. දැන් එහෙනම් බලමු කිරි රසට හදාගන්න noodles එකට ඕන වෙන දේවල් මොනවාද කියලා. ඔයාලට කැමති වර්ගයේ noodles එකක්, බීලූණු, කැරට්, තක්කාලි සහ bell pepper ටිකක් පොඩියට කපාගෙන, ලූණු කොළ ටිකක් පොඩියට කපාගෙන, කැමති නම් sausages ටිකක්, රස අනුව ලුණු කුඩු, ගම්බිරිස් සහ මිරිස් කෑලි ටිකක්, ඔයාලට කැමති නම් සෝයා සෝස් ටිකක්, කිරි කෝප්ප එකක් සහ වතුර කෝප්ප කාලක්, බටර් හරි මාගරින් හරි මේස හැඳි දෙකක් හෝ තුනක් වෙන්න ගන්න. එහෙම නැතිනම් ඒ වෙනුවට තෙල් පාවිච්චි කරන්න. මේකට බටර් හරි මාගරින් හරි එකතු කරගන්නේ ඒකෙන් එන රස වැඩි කරගන්න. තව මේ noodles එකේ රස වැඩි කරගන්න මම cheese ටිකක් එකතු කරගන්නවා. ඔයාලා ළඟ තියෙනවා නම් විතරක් cheese එකතු කරගන්න. ඒ වගේම තමයි මේ noodles packet එකේ එන රසකාරකේ මම මේකට එකතු කරන්නේ නැහැ. හැබැයි ඔයාලා රසට කැමති නම් මේකට එකතු කරගන්න පුළුවන්. මම මේ කිව්ව ද්‍රව්‍යයන් හා ඒ වගේ ප්‍රමාණයන් පහළ තියෙන description box එකේ සඳහන් කරලා තියෙනවා. දැන් මේ noodles එක හදාගන්න පුළුවන් pan එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගෙන sausages ටික පැත ගන්න. ඔයාලට මේ sausages වෙනුවට මාළු හෝ මස් උනත් ගන්න පුළුවන්. හැබැයි මේක මස් මාළු නැති වුණත් රහට හදාගන්න පුළුවන්. දැන් මේ sausages ටික ගානට පැතිලයි තියෙන්නේ. දැන් මේකේ තියෙන තෙල් ටික හොඳට බේරගෙන මේ ටික pan එකෙන් අයින් කරගන්න. මම මේ sausages ටික noodles දෙකටම ඇති වෙන්න තමයි අරගත්තේ. දැන් මේ pan එකේ තියෙන තෙල් ටිකටම මාගරින් ටිකක් එකතු කරනවා. ඔයාලා ළඟ මාගරින් නැතිනම් තෙල් ටිකක් එකතු කරගන්න. දැන් මාගරින් ටික දිය වීගෙන එනකොට ඒකට ලූණු ටික එකතු කරගන්න. දැන් මේ ලූණු ටික චුට්ටක් මැලවුනාම ඒකට කැරට් ටික සහ bell pepper ටිකත් එකතු කරගෙන මේක ටිකක් කවලම් කරගන්න. දැන් සෝයා සෝස් තේ හැඳි භාගයක් එකතු කරගෙන මේකටම ඔයාලගේ රස අනුව ලුණු කුඩු, මිරිස් කුඩු, මිරිස් කෑලි සහ ගම්බිරිස් ටිකක් එකතු කරගන්න. හැබැයි ඔයාලා noodles packet එකේ එන රසකාරකේ එකතු කරනවා නම් ලුණු එකතු කරනකොට රස බලලා එකතු කරගන්න. මොකද රසකාරක packet එකෙත් ලුණු තියෙන නිසා. දැන් මේ ටික කවලම් කරලා pan එකේ පැත්තකට කරගන්න. ඊට පස්සේ බිත්තරයක් හොඳට mix කරලා මේකට එකතු කරගන්න. හැබැයි ඔයාලට කැමති නම් විතරක් බිත්තර එකතු කරගන්න. දැන් බිත්තරේ ටිකක් බැදීගෙන එනකොට ඒක එළවලු ටිකත් එක්ක කවලම් කරගන්න. දැන් මේකට වතුර කෝප්ප එකහමාරක් එකතු කරගන්න. ඊට පස්සේ මේකට noodles එකත් එකතු කරගෙන ඒකටම තක්කාලි ටිකත් එකතු කරලා කවලම් කරගන්න. ඔයාලා මේ noodles එකට ගෙදර තියෙන දේවල් එකතු කරගෙන ඔයාලගේ රස අනුව හදාගන්න. මම මේ අද එකතු කරපු හැම එළවලුවක්ම එකතු කරන්න ඕන නැහැ. ලූණු විතරක් නම් තියෙන්නේ. ඒක වැඩිපුර එකතු කරලා හදාගන්න. අනිත් දේ තමයි මම මේ අමුද්‍රව්‍ය ටික එක එක භාජන වලට දාලානේ තියෙන්නේ. මම එහෙම දාගත්තේ මේ වීඩියෝ එක කරන නිසා. හැබැයි ඔයාලට මේ දේවල් කපන ලෑල්ලෙම තියාගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ noodles එක ලේසියෙන්ම හදාගන්න පුළුවන්නේ.
දැන් මේ නූඩල්ස් එක මේ වගේ හැන්දෙන් කඩාගෙන ටිකක් කවලම් කරගන්න. ඊට පස්සේ මේ භාජනයේ පියනකින් වහගෙන නූඩල්ස් එක තැම්බිලා වතුර ටික හිඳෙනකන් උයා ගන්න. අනිත් දේ තමයි වතුර එකතු කරාට පස්සේ ලිපේ ගින්දර වැඩි කරලා මේක තඹ ගන්න. මොකද මේ නූඩල්ස් තැම්බෙන්න වෙලා යන්නේ නැහනේ. අඩු ගින්දරේ මේක පේනෙන් වහලා තඹ ගත්තොත් නූඩල්ස් එක බෙරි වෙලා වගේ හැදේ. ඔයාලට මේ නූඩල්ස් එක සුප් ගතියට වගේ ඕන නම් වතුර ගතිය ටිකක් තියෙනකොට ලිප ඕෆ් කරගන්න. ඒත් අද නම් මම මේකේ වතුර ගතිය ඔක්කොම හිඳෙනකන් ලිපේ තියාගන්නවා. දැන් මේ නූඩල්ස් එක හරිය ගානට තැම්බිලා මේකේ වතුර ගතියත් හිඳිලයි තියෙන්නේ. දැන් මේ ලිප ඕෆ් කරගෙන අපි කලින් බෙදගත්ත සොසේජස් ටිකත් මේකට එකතු කරලා කවලම් කරගන්න. දැන් මේකට ලුණු කොළ ටිකත් එකතු කරගෙන ඒක කවලම් කරලා මේ නූඩල්ස් එක මේ භාජනෙන් ඉක්මනට අයින් කරගන්න. මොකද මේ භාජනයේ තියෙන රස්නෙට ලුණු කොළ ටික තැම්බෙන නිසා. මේ තියෙන මම අද හදාගත්ත ස්පයිසි නූඩල්ස් එක. කොහොමද රස පාටයි නේද? ඉතින් ඔයාලත් මේ රසම රස නූඩල්ස් එක හදලා බලලා මට රස කියන්නකෝ. දැන් එහෙනම් ක්‍රීමි නූඩල්ස් එක හදාගන්නේ කොහොමද කියලා බලමු. ඒකට මේ නූඩල්ස් එක හදාගන්න පුළුවන් භාජනයක් ලිපේ තියලා මාගරින් මෙස් හැඳි 2ක් හෝ 3ක් එකතු කරගන්න. ඔයාලා ගාව මාගරින් නැතිනම් මේකට තෙල් ටිකක් එකතු කරගන්න. දැන් මාගරින් ටික දිය වුණාම ඒකට සුදු ලුණු ටික එකතු කරගෙන ඒක ටිකක් බැදෙන්න දෙන්න. මේ සුදු ලුණු ටික ගොඩක් කර වෙනකම් බදින්න එපා. දැන් මේක ටිකක් බැදිලා මේකෙන් හොඳ සුවඳක් එනකොට ලුණු ටිකත් එකතු කරගන්න. දැන් මේ ලුණු ටික බටර් එකත් එක්ක ටිකක් තැම්බෙනකොට මේකටම කැරට් ටික සහ බෙල් පෙපර් ටික එකතු කරගෙන මේක හොඳට කවලම් කරගන්න. දැන් සෝයා සෝස් තේ හැඳි භාගයක් එකතු කරගෙන මේකටම ඔයාලගේ රස අනුව ලුණු කුඩු, මිරිස් කෑලි, ගම්බිරිස් ටිකක් එකතු කරගන්න. ඔයාලට කැමති නම් මේ වෙලාවේදී නූඩල්ස් එකේ රසකාරක පැකට් එකත් එකතු කරගන්න. දැන් මේ එළවලු ටික බටර් එකත් එක්ක ටිකක් තැම්බුණාට පස්සේ මේකට කිරි ටික සහ වතුර ටික එකතු කරගන්න. දැන් ඒකටම නූඩල්ස් ටික සහ තක්කාලි ටික එකතු කරලා මේක ටිකක් කවලම් කරගන්න. ඔයාලා මේ නූඩල්ස් එකේ අන්තිමට චීස් එකතු කරනවා නම් ලුණු දානකොට පරිස්සමට දාගන්න. මොකද අපි එකතු කරන චීස් වලත් ලුණු රස තියෙන නිසා. ඔයාලා මේකට රසකාරක පැකට් එක එකතු කරනවා නම් වෙනම ලුණු කුඩු එකතු කරන්න එපා. මොකද රසකාරක පැකට් එකේ ලුණු රස තියෙනවානේ. අපි මේකට වෙනමත් ලුණු එකතු කරලා රසකාරක පැකට් එකත් එකතු කරලා අන්තිමට චීස් ටිකත් එකතු කරොත් එහෙම මේකේ ලුණු රස වැඩි වෙන්න පුළුවන්. ඔයාලට මේකේ ලුණු රස මදි නම් අන්තිමට වගේ එකතු කරගන්න. දැන් මේකෙන් මේ වගේ පුපුළු දාගෙන එනකොට මේ භාජනය පියනකින් වහගන්න. දැන් ලිපේ ගින්දර වැඩි කරලා මේ නූඩල්ස් එක හොඳට තම්බ ගන්න. දැන් නූඩල්ස් එක තැම්බිලා මේ වගේ කිරිගතිය ටිකක් තියෙනකොට මේකට ඔයාලට කැමති නම් චීස් ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ චීස් ටික දිය වෙනකන් ලිප අඩු කරලා මේක හොඳට කවලම් කරගන්න. දැන් මේකේ කිරිගතිය අඩු වෙනකන් ලිපේ තියාගන්න. ඔයාලා මේ වගේ කිරිගතිය තියෙනවට කැමති නම් මේ වෙලාවෙදි ලිප ඕෆ් කරගන්න. ඒත් මම තව ටික වෙලාවක් මේක ලිපේ තියාගන්නවා. දැන් මේ නූඩල්ස් එක හරිය ගානට ඇවිල්ලායි තියෙන්නේ. දැන් ලිප ඕෆ් කරලා අපි කලින් බෙදගත්ත සොසේජස් ටික සහ ලුණු කොළ ටික එකතු කරලා මේක හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ ඉක්මනට මේක වෙන භාජනයකට දාගන්න. නැතිනම් මේකට එකතු කරපු ලුණු කොළ ටික තැම්බෙන්න පුළුවන්. මම මේකට එකතු කරපු සොසේජස් ටික බෙදගත්තේ කලින් නූඩල්ස් එක හදනකොටනේ. ඒත් ඔයාලා මේක හදනකොට මුලින්ම පෑන් එකට තෙල් ටිකක් එකතු කරලා සොසේජස් ටික බෙද ගන්න. මේ ක්‍රීමි නූඩල්ස් එකටත් ඔයාලට සොසේජස් වෙනුවට මස් හෝ මාළු එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම අද හදාගත්ත ක්‍රීමි නූඩල්ස් එක. කොහොමද? රස පාටයි නේද?
එහෙනම් ඔයාලත් මේ රසම රස ක්‍රීමි නූඩල්ස් එක හදලා බලලා මට රස කියන්නකෝ. මම අද මේ කියලා දුන්න නූඩල්ස් දෙකම ඔයාලට හදිසි වෙලාවකට ඉක්මනට හදාගන්න පුළුවන්. මොකද එක භාජනෙන් එක හදාගන්නත් පුළුවන්නේ. ඒ වගේම තමයි මේ නූඩල්ස් ජාති දෙකෙන්ම ඔයාලගේ හොඳට බඩ පුරව ගන්නත් පුළුවන්. මම නම් මේ නූඩල්ස් දෙකෙන් වැඩිපුරම කැමති ක්‍රීමි නූඩල්ස් එකට. ඔයාලත් හදලා බලලා මට කියන්නකෝ ඔයාලා කැමති මොකටද කියලා. එහෙනම් ඔයාලත් මේ රසම රස නූඩල්ස් ජාති දෙක හදලා බලලා මට රස කියන්නකෝ. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒවට උත්තර දෙන්නම්. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් මගේ මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු. එහෙනම් ඔයාලා හැමෝටම bye. Thank you.